ඔන්න අපේ 200 නයිටි එක ඇඳලම පෙන්නුවා. මේ බලන්න හොඳට ඉඩ තියෙනවා මේ. මං ඇවිල්ලා පපුව සයිස් 42 කෙනෙක්. එතකොට මං වගේ කෙනෙකුටත් ඇඳලා මේ වගේ හොඳට ඉඩ තියෙනවා. ඔන්න බලන්න ඕනේ අයට උස. එතකොට සයිස් එක බලන්න ඕනේ අයට ඇඳලම පෙන්නුවා නයිටි එකක්. මේ විදිහට තමා තියෙන්නේ අපේ කෑලි මූටු නයිටි එක. හරිනේ. මේක රුපියල් 200 නයිටි එක. මේක වෙන්නේ රුපියල් 200යි. ඒක දෙතුන් දවසක් දෙතුන් සැරයක් අහන්න දෙයක් නෑ. අනිවාර්යෙන් මේ නයිටි එක රුපියල් 200යි. එතකොට මේ අපේ රුපියල් 200 නයිටි එකේ අනිවාර්යෙන්ම උස අඟල් 41ක් තියෙනවාමයි. උස අඟල් 41ට අඩු වෙන්නේ නැහැ. උස අඟල් මේකේ 43ක් තියෙනවා. 43 ඉල්ලන්න එපා එහෙම කිව්වට. උස අඟල් 40 හෝ ඊට වැඩියෙන් අනිවාර්යෙන් තියෙනවා. අඟල් 40 අනිවාර්යෙන් තියෙනවා. එතකොට ඒ වගේම මේ පපුව වට ප්‍රමාණය, පපුව මේ සම්පූර්ණ නයිටියේ වට ප්‍රමාණය අඟල් 60 තියෙනවාමයි. මේක සයිස් වලට නෙමේ තියෙන්නේ, ෆ්‍රී සයිස් එකකට අත්කට දෙක අතර පළල අඟල් 31ක් තියෙනවා එක පැත්තක. එක පැත්තක අඟල් 31ක් කියන්නේ අඟල් 62ක්. 60 පළල අනිවාර්යෙන්ම මේ නයිටියේ තියෙනවා. ඒ වගේම අඩිය තියන්න පහසු වෙන්න. නයිටිය කොච්චර පළල තිබ්බත් වැඩක් නෑ. අඩිය තියන්න පහසු වෙන්න අනිවාර්යෙන් ඕපන් එකක් තියෙන්න ඕනේ. අපි ඕපන් එකක් තියලා මහලා තියෙන්නේ. එතකොට මේ කෑල්ලක් කෑල්ලක් ගානේ මම තව පාට පෙන්නන ගමන් තව තවත් ඔයාලට විස්තර කියන්නම්. මොකද මේකේ කොච්චර විස්තර කියලා වීඩියෝ එක දැම්මත් හැමෝම නැවත නැවත විස්තර අහන හින්දා. කෑල්ලක් කෑල්ලක් ගානේ ඕලොක් කරලා තියෙන්නේ. මේ වගේ හොඳට ඕපන් එකක් තියලා තියෙන්නේ. එතකොට කෑල්ලක් කෑල්ලක් ගානේ ඕලොක් කරලා තියෙන්නේ. මේ කෑලි මූටු නයිටිගේ හැම කෑල්ලම හොඳට නූල් පහෙන් ඕලොක් කරලා තියෙන්නේ. ඉස්සරහා පිටිපස්ස ඉලාස්ටික් තියෙන්නේ. මේ විදිහට මේ ඉලාස්ටික් එක ඇදෙන්නේ නැතුව පළල තියෙනවා. අදින් නැතුව පළල අඟල් 10ක්. එතකොට මේ විදිහට ඇදෙන්නේ නැතුව මේ විදිහට කෙට්ටු කෙනෙකුට සාමාන්‍යයෙන් පපුව 28 ඉඳන් කෙනෙකුට අඳින්න පුළුවන්, කිසිම ප්‍රශ්නයක් නෑ. ඒ කෙට්ටු කෙනෙකුට වුණත් මහත කෙනෙකුට වුණත් ගොඩාක් මහත කෙනෙකුට වුණත් අනිවාර්යෙන් අඳින්න පුළුවන්. මං පාට ටික පෙන්නන්නම්. මේ සැරේ පාට ගොඩාක් අපි මේ මහපු අය ස්ටොක් එකක් තියෙනවා. මං පාට ටිකක් පෙන්නන්නම ටිකක් තියාගත්තා. මේක රුපියල් 200යි. මේක බය වෙන්න දෙයක් නෑ. මේ වීඩියෝ එකේ රුපියල් 200යි කියලා කෝල් කරාම ගාන වෙනස් කරන්නේ නෑ. රුපියල් 200යි මේ ලොකුම ලොකු නයිටි එක වෙන්නේ රුපියල් 200යි. කෑලි 10ට අඩුවෙන් දෙන්නේ නැහැ. රුපියල් 200යි මේ නයිටි එක වෙන්නේ. ඉතින් කෑලි 10ට අඩුවෙන් දෙන්නේ නෑ. අවම කෑලි 10ක් ගන්න ඕනේ. කෑලි 10ක් ගත්තත් වෙන්නේ රුපියල් 2000යි. ඉතින් අනිවාර්යෙන් කෑලි 10ක් ගන්න ඕනේ. 10ක් හෝ ඊට වැඩියෙන් ගන්න ඕනේ. එතකොට මේක රුපියල් 200යි වෙන්නේ කෑලි 10ක් ගන්න ඕනේ. ඒ වගේම ලංකාවේ ඕනම තැනකට අපි ඩෙලිවර් කරනවා. ඒකත් කෑෂ් ඔන් ඩෙලිවර් විදිහට. එතකොට ඔයාලට ඇවිල්ලා ගන්න ඕනේ නම්, ඇවිල්ලා බලලා ගන්න ඕනේ නම් එහෙමත් පුළුවන්. කොට්ටාවට ඇවිල්ලා ගන්න පුළුවන්. ගෙදරටම ඇවිල්ලා බලලා ගන්න පුළුවන්. මට එන්න කලින් දවසේ කෝල් එකක් දීලා එන්න. එතකොට මේක බලලා ඔයාලට කැමති විදිහට ගන්න පුළුවන්. ඩෙලිවරි කරන අයට තරහ වෙන්න නම් එපා, කලර්ස් ඩිසයින්ස් තෝරන්න බැහැ. කෑලි ගාන පාට පාටින් දානවා. බලන්න දවසකට තියෙන කලර්ස් ඩිසයින්ස් ගාන මෙච්චරයි කියලා මට කියන්න බැහැ. කන පිට මේ වගේ හොඳට ඕලොක් කරලා තියෙන්නේ, හොඳටම මහලා තියෙනවා. රුපියල් 200ට මේක ඔයාලට වාසි පිට වාසි නයිටි එකක්. ගෙදරට අඳින්න ගන්න. එතකොට පොඩි බිස්නස් එකක් කරන්න ගන්න. මේක පොඩි ගාණක් තියාගෙන දෙන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නෑ. ගෙදරට ඇවිල්ලා ගන්නත් පුළුවන්. ගන්න විදිහ මං කියන්නම්. ගෙදරට ඇවිල්ලා ගන්න පුළුවන්, කෝල් එකක් දීලා එන්න. ඇවිල්ලා තෝරලා බලලම ගන්න පුළුවන්. ඒ වගේම එහෙමත් නැත්තම් එන්න අපහසු කෙනෙක් නම් ලංකාවේ ඕනම තැනකට අපි ඩෙලිවරි කරනවා. Cash on delivery. Parcel එක හම්බුණාට පස්සේ මුදල් ගෙවලා ගන්න පුළුවන්, කිසිම ප්‍රශ්නයක් නෑ. පාර්සල් එක හම්බුණාට පස්සේ මුදල් ගෙවලම ගන්න පුළුවන්. එතකොට මේකේ පාට තේරීමක් කරන්න බැහැ. කෑලි 10ට අඩුවෙන් ගන්න බෑ. ඒ වගේම මේකට. නයිටි 10 හෝ නයිටි ගන්න ප්‍රමාණයට බර අනුව ඩෙලිවරි චාර්ජස් එක ඇඩ් වෙනවා. ඩෙලිවරි ෆ්‍රී දෙන්න බැහැ. දෙන්න පුළුවන් වුණා නම් අනිවාර්යෙන් කිසි කතාවක් නෑ, මම ඩෙලිවරි ෆ්‍රී දෙනවා. ඒ ඩෙලිවරි ෆ්‍රී දෙන්න විදිහක් නෑ නයිටි එකත් රුපියල් 200ට දීලා. ඉතින් ගන්න ඕනේ අය 071 55 95 637 මගේ WhatsApp මගේ නම්බර් එකට WhatsApp හරි කෝල් එකක් හරි දෙන්න, මැසේජ් එකක් දාන්න. එහෙම නැත්නම් මගේ තව WhatsApp number එකක් තියෙනවා, මං ඒකත් දාන්නම්. මේක පෝස්ට් කරනකොට ඒකෙන් ගන්න, ඒකටත් කෝල් එකක් හරි WhatsApp message එකක් හරි දාන්න. නමයි ඇඩ්‍රස් එකයි ෆෝන් නම්බර්ස් දෙකකුයි අනිවාර්යෙන් දාන්න කෑලි මූටු නයිටි එකෙන් ඕනේ කියලා. මොකද නැත්තම් අනිත් හොඳ නයිටි එකේ ගාන වැඩි හොඳ නයිටි එකෙනුත් මං ඔයාලට දෙන්න පුළුවන්. ඒක හින්දා කෑලි මූටු 200 නයිටි එකයි ඕනේ කියලා දාන්න. ඉතින් ඕනේ අය WhatsApp එකට හරි නැත්තම් කෝල් එකක් දෙන්න හරි මැසේජ් එකක් හරි දාන්න. ඒ විදිහට ගන්න පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි විදිහට ලංකාවේ ඕනම තැනකට අපි ඩෙලිවර් කරනවා. ඉතින් බලන්න හරිම ලස්සනයි. ඒ වගේම හරිම වාසි. ඔයාලට මේවා ගන්න පුළුවන් රසාංජලි ෆැෂන් අපෙන්ම විතරයි..